විනිස් පරිභෝජනයේට සුදුසු සහල් ඒකල ප්‍රදේශයේ සත්ව ආහාර ගබඩාවක ඇති බවට අද දිනන උකුස්සාට තොරතුරු අනාවරණය වුණා. උකුස්සා අදාළ ස්ථානයට ඇතුළු වෙන විටත් එම ස්ථානයට සහල් ගොඩබාවින් තිබූ අයුරුයි මේ. මෙහි නීති විරෝධී ක්‍රියාවක් සිදුවන බවට තහවුරු කර ගැනීමෙන් අනතුරුව උකුස්සා මේ පිළිබඳව විශේෂ බාර වෙළඳාම් මාත්‍ය බඳුන ගුණවර්ධන මහතා දැනුවත් කළා. අප අද එම ස්ථානයට ළඟා වුණේ විශේෂ බාර අමාත්‍යවරයාද කැටුවයි. පරිභෝගික කටයුතු පිළිබඳ අධිකාරියේ සභාපති විශ්‍රාමික මේජර් ජෙනරාල් ශාන්ත දිසානායක මහතා ඇතුළු නිලධාරීන් පිරිසක්ද එම ස්ථානය නිරීක්ෂණය කළා. යතරතුර එහි සහල් ගබඩා කර තිබූ සයිලෝවක් පරීක්ෂා කිරීමේදී පරිභෝජනයේට සුදුසු සහල් ටොන් 300කට අධික ප්‍රමාණයක් සොයාගත්තා. දැන් මේකේ තියෙන රයිස් මොකද පීකෝ රයිස්. ඔව් පීකෝ රයිස් ගන්න ඕනේ. දැන් උඩ පොත්තේ හදා ගන්නවා. මේ ගැසට් නිවේදනයට අනුව කිසිම ගොවියෙක් හෝ නිෂ්පාදකෙක් වී හෝ සහල් හෝ සහල් නිෂ්පාදනයට යොදා ගන්න දෙයක් කුකුල් කෑම නිෂ්පාදනයට යොදා ගැනීම සම්පූර්ණයෙන් තහනම් කරලා තිබෙනවා. ඒ අනුව මේ ස්ථානයේට ගොස් පරීක්ෂා කරන විට ඊටම පැහැදිලිව කැඩුන සහල් පරිභෝජනයේ නුසුදුසු සහල් නෙවෙයි වෙනත් වීහා සහල් වර්ග තොග විශාල වශයෙන් රැස් කරලා තිබෙනවා. ඒ ස්ථානයේ පිළිබඳ පූර්ණ පරීක්ෂණයක් කරන්න පොලිසිය ආධාර කරගෙන පරිභෝගක කටයුතු අධිකාරී නිලධාරීන් මේ වන විට කටයුතු යොදලා තියෙනවා. මෙහි නිෂ්පාදන කටයුතු නැවැත්වූ පරිභෝගික අධිකාරී නිලධාරීන් එම ස්ථානයට ආරක්ෂාව සැලසීමට පියවර ගත්තා. මෙවැනි කූට ක්‍රියාවන් නීතියේ රැහැනට හසු කර දීමට අද දිනන උකුස්සා අවධානයේ තත්පරතියෙන් ස්වභාවික කිරිතයකක් ළඟදීම පියෝඩෙල් වෙතින්